සුබ දවසක්. මේ වන විටත් ඔබ දන්නවා අද දවසේදී අපි මොකක් ගැනද මේ වීඩියෝ එක අරගෙන එන්නේ කියලා. ගිය සතියේදී අපි කතා කරා අද දවසේ ඔබත් එක්ක motion path සිද්ධ කරන්නේ කොහොමද කියලා කතා කරනවා කියලා. එහෙනම් PowerPoint වලට අදාළව motion path කියන දේ කරන්නේ කොහොමද කියලා බලමු. ඔබ දකින්න ඇති මම ඉස්සෙල්ලා කතා කරන වෙලාවේ මේ ස්ක්‍රීන් එකේ පුංචි රවුමක් චලනය වෙමින් තිබුණා. අපි මුලින්ම බලමු ඒ දේ කරන්නේ කොහොමද කියලා. ඒ දේ කරන විදිහත් එක්ක ඔබට පුළුවන් වෙයි පැහැදිලි අවබෝධයක් ලබා ගන්න මොකක්ද මේ motion path කියන්නේ කියලා. හරි. ඒ සඳහා මම මේ විදිහට අලුත් ස්ලයිඩ් එකක් අරගන්නවා. මම මේ හැම දෙයක්ම ඉක්මනින්ම කියාගෙන යන්නේ මේ දේවල් ඔබට හුරුයි. මේ දේවල් පිළිබඳව දැන් ඔබ හොඳ අවබෝධයකින් ඉන්න හින්දා. මේ විදිහට මම ගත්තා. ඒක layout එක මම blank හැටියට තමයි තියාගන්නේ. මේකට කිසිම දෙයක් යොදන්නේ නැහැ වෙනම. ඊළඟට මම මේකේ ඩිසයින් එක ඔබට කැමති නම් වෙනස් කරගන්න පුළුවන්. මම දැනට මේකේ ඩිසයින් එක බෑග්ග්‍රවුන්ඩ් එක මේ විදිහට පාට වෙනස් කරගන්නවා. ඒ වගේම මම මේකේ රවුමක් හැටියට මේ විදිහට insert හරහා shapes වලින් පුංචි රවුමක් මෙතනට ඇඳ ගන්නවා. මේ විදිහට ඔයාලට පුළුවන් format හරහා මේකේ පසුබිම් වර්ණය වෙනස් කරන්න. මේ හැමදේම ගැන ඔබ අවබෝධයකින් ඉන්නවා. ඊළඟට outline අවශ්‍ය නම් ඔබට වෙනස් කරගන්න පුළුවන්. මේක ත්‍රිමාන ස්වරූපයකට අරගන්න අවශ්‍ය නම් ඒ හැඩහුරුකම් සියල්ලම කරගන්න පුළුවන්. මේ විදිහට මම පුංචි වෙනස්කම් කිහිපයක් මෙතනට සිද්ධ කරනවා. ඊළඟට තමයි අපි අදාළම කොටසට යන්නේ. මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ අපේ අංගය ඔබට මතක ඇති අපි ගිය සතියේදී කතා කරා transition සහ animation සම්බන්ධයෙන්. එතකොට ස්ලයිඩ් එකක් ඇතුළත තියෙන අංගයන් චලනය කරන්න අපි පාවිච්චි කරේ animation කියන ඔප්ෂන් එක. animation එකේදී අපි කතා කරා add animation සම්බන්ධයෙන්. ඒකෙත් කොටස් පිළිබඳව කතා කරද්දි තමයි අපිට මේ motion path කියන කොටස හමු වුනේ. මම animation pan එක මේ විදිහට දකුණු පසට අරගන්නම්. එතකොට වඩාත්ම පැහැදිලි වෙයි. මේකේ animation pan එක අපි කරනවා කියලා කිව්ව ඔබට මතක නම් අපි කරන චලනයන් සියල්ලම මෙතන එහෙම නැත්නම් animation සියල්ලම මෙතන පිළිවෙලින් සටහන් කරගන්න උදව් වෙනවා. ඉතින් මම ඔන්න add animation හරහා මෙන්න මේ කියන motion path කියන අවස්ථාවට ගියොතින් ඔබට පෙන්눔 කරනවා මේ motion path හරහා එක එක චලන විදි. මේ විදිහට මම උදාහරණයකට පෙන්නුවොත් ඔන්න spring කියන එකේදී ඔන්න spring එකක් වගේ මේ බෝලේ චලනය වෙනවා. ඊළඟට curve එකක් තියෙනවා square එකක් වගේ මේ තියෙන එක එක චලනයන් ඔබ කරලා බලන්න. මේකේ ගොඩාක් motion path තියෙනවා. එතකොට අපි right කියන එක ක්ලික් කරොත් මේක ඉදිරියට මේ විදිහට යන විදිහට චලනය කරගන්න පුළුවන්කම ලැබෙනවා. මේ විදිහට මම චලන ක්‍රමයක් තෝරගන්නවා. අපි ඉස්සල්ලා හදපු දෙයම හදනවා නම් ඒත් පුළුවන්. නැත්නම් මම මෙතන වෙන චලනයක් කරන්නම්. මෙන්න මේ විදිහට ඔබට දකින්න පුළුවන් වෙනවා. කොළ පාට සහ රතු පාට ත්‍රිකෝණයන් දෙකක්. මේ අදහස වෙන්නේ කොළ පාටින් සඳහන් කරන්නේ අපි චලනය වෙන අංගය ආරම්භ කරන ස්ථානයේ රතු පාටින් සටහන් වෙන්නේ චලනය කරන අංගයේ අවසන් වෙන ස්ථානය. අපිට මේ විදිහට මේ චලන රේඛාව ක්ලික් කරාම පස්සේ මේ විදිහට අපිට අවශ්‍ය ප්‍රමාණයට මේක විශාල කරගන්න, කුඩා කරගන්න, හරව ගන්න ඔය හැමදේම කරන්න පුළුවන්. අපි මේ විදිහට ඇන්ගල් කරොත් ඔබට බලන්න පුළුවන් වෙයි මේ ක්‍රියාවලිය වෙන්නේ කොහොමද කියලා. අපි ක්ලික් කරලා මේ ප්‍රිවිව් හරහා ප්ලේ කරලා බලන්න පුළුවන්. මේ විදිහට අපි තෝරගත්තු චලන ක්‍රමය මෙහිදී චලනය වෙලා පෙන්눔 කරනවා. එතකොට මේක තමයි motion path කියලා කියන්නේ. අපි සාමාන්‍යයෙන් දකින එන විදිහ, යන විදිහ සහ තියෙන විදිහට අමතරව එක ක්‍රියාවලියකින් නවතිනවා. නමුත් motion path එක හරහා ඒක යන අවස්ථා තැන් අපිට ඕන විදිහට වෙනස් කරලා තැන් මාරු කරලා සකස් කරගන්න පුළුවන් අපේම විදිහකට. ඉතින් මේක තමයි motion path කියන එකේ සරලම කොටස. අපි බලමු මේ motion path එකට වඩා මේ දකින දේ එකම අවස්ථාව චලනය කරනවට වඩා මොන වගේ වෙනස්කම්ද අපිට කරගන්න පුළුවන් කියලා. හරි, අපි දැන් බලමු අර motion path එක ප්‍රායෝගික අවස්ථාවන් වලට එහෙම නැත්නම් practically නිර්මාණශීලී හැකියාව දියුණු කරන්න භාවිතා කරන්නේ කොහොමද කියන එක
මේ තියෙන්නේ මම ෂණිකව හදාගත්තු පුංචි පඩි පෙළක්. ඒ වගේම මෙතන අපි අර සකස් කරගත්තු බෝලයක් තියෙනවා. අපිට නිර්මාණශීලී හැකියාව ඔබේ තියෙන තත්ත්වය අනුව හොඳටම භාවිතා කරලා මේ දේවල් නිර්මාණය කරන්න පුළුවන්. මම සරලව ඉදිරිපත් කිරීමක් පමණයි කරන්නේ. මේකටත් මම ඇනිමේෂන් පාවිච්චි කරලා මෙතනදී more animation path හරහා මෙතන මම bounce left නෙමෙයි bounce right කියන එක තෝරලා ඕකේ කරගන්න. මේ විදිහට. ඊට පස්සේ මම මේ අවසන් වෙන පොයින්ට් එක මෙන්න මේ විදිහට පහළට අරන් යනවා. දැන් ඔබට පේනවා ඇති මෙන්න මේ සමහරක් අවස්ථා අපේ පඩි පෙළනුත් මෙහාට එනවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේ විදිහට මේ අපි යන රේඛාවේ ළඟ right click කරාට පස්සේ ඔබට දකින්න ලැබෙනවා edit point කියලා කොටස. මෙන්න මේ edit point කියන එක click කරාට පස්සේ මේ තියෙන කොන් වලින් ඔයාලට අවශ්‍ය විදිහට වෙනස්කම් කරන්න අවස්ථාව දෙනවා. මම මේක උදාහරණයකට පෙන්නුවා. මට මේ point එක වෙනස් කරන්න ඕන. මේ විදිහට මට click කරලා මෙතනින් මම මෙහෙම අතාරිනවා. මේ විදිහට මට මේ හැම point එකක්ම ඕනනම් අපි double click කරොත් බලන්න නැත්තම් මෙතන right click කරලා add point කියන එක click කරොත් මේ විදිහට point එකක් එතනින් අලුතින්ම සදා ගන්න පුළුවන්. එතකොට මේ විදිහට අපි මේ point එක සකස් කරලා අපිට තව point එකක් හදා ගන්න ඕන. මේ විදිහට right click කරා add point කියන අවස්ථාවට ගියා. මේ විදිහට අපිට ඕන විදිහට මේ point වෙනස් කරගන්න පුළුවන්. මම නිකම් play කරන විදිහ චුට්ටක් පෙන්නුවොත් එහෙම අපි animation අවස්ථාවට ගිහලා play කරලා බැලුවා. මේ විදිහට play වෙන්න හදා ගන්න පුළුවන්. දැන් තව දෙයක් කියන්න ඕනේ. ඔබ දකින්න ඇති මගේ මේ බෝලේ play උනේ අර නිකන් හැංගිලා වගේ. ඒ වෙන්නේ අපි මේ බෝලේ එහෙම නැත්නම් අපි හදපු නිර්මාණේ පඩිපෙළ ඉදිරියට ඇවිල්ලා බෝලේ පිටිපස්සට ගිහින් තියෙන. එතකොට මේ විදිහට බෝලේ ක්ලික් කරලා format හරහා මෙන්න මේ විදිහට forward backward ඔබට මතක ඇති අපි මේක ඉදිරියට ගන්න ඕන හින්දා අපි front කියන අවස්ථාවට අරගන්නවා. අරගෙන අපි බලමු කොහොමද මේ animation එක play කරලා බලන්නේ කියලා. මෙන්න මේ විදිහට පන්දුව චලනය වෙවි යන විදිහට හදාගන්න පුළුවන්. මට වැඩිය මම මේ ක්ෂණිකව ඔයාලට කියලා දෙනකොට මේ සමහරක් වෙලාවට මෙන්න මේ කියන දැන් එහෙම වෙනස් වෙන්න මේ හරිම විදිහට ලස්සනට හදලා ගන්න පුළුවන්. හොඳට අවධානයෙන් මේ වැඩේ කරනවා නම් කාලය අරගෙන හොඳ නිර්මාණශීලී නිර්මාණයන් ඉදිරිපත් කරන්න PowerPoint එක හොඳ දෝතැන්නක් කරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු දැන් මීට අමතරව මම මේ කතා කරේ පොඩි එඩිටින් ටිකක් විතරයි. මම තව චූටි නිර්මාණයන් දෙකක් මම විසින් සකස් කරපු සරල නිර්මාණ දෙකක් පෙන්වන්නම්. ෂණිකව නිර්මාණය කරේ මීට වඩා ඔබේ නිර්මාණශීලී හැකියාව තියෙනවා කියලා මම හොඳටම දන්නවා. කොහොමද මේ දේවල් කරන්නේ කියලා මම පෙන්නුම් කරන්නම්. හරි මම පුංචි වෙනසකටත් එක්ක දැන් කොහොමද අපි චලනය වෙන වාහනයක් නිර්මාණය කරන්න කියලා දෙන්නයි යන්නේ. හරි එහෙනම් ඒකට මම මුලින්ම පාවිච්චි කරනවා shapes හරහා මේ විදිහට ඉක්මනින්ම හදා ගන්නම් මම ඒක ඔබට වඩාත් නිර්මාණශීලී හැකියාවන් ප්‍රගුණ කරලා නිර්මාණය කරගන්න පුළුවන්කම තියෙනවා. මම සරලව ඉක්මනින්ම නිර්මාණය කරලා පෙන්නන්නම්. මම දන්නවා ඔබට මට වැඩිය හොඳින් නිර්මාණ හැකියාව තියෙනවා කියලා. මම outline 9 කරනවා. ඊළඟට මෙතන shapes හරහා මම මේ විදිහට රෝද දෙකක් කියන්නේ පැති පෙනුමක් මේ විදිහට සකස් කරගන්න. හරි ඔන්න අපි වාහනයක් ඉක්මනින්ම නිර්මාණය කරා. හරි දැන් මම මේ විදිහට වාහනේ අංග ටිකත් සියල්ලම මේ විදිහට groups හරහා group කර ගැනීමක් සිද්ධ කරනවා. දැන් මේක සම්පූර්ණ එක් වාහනයක් චලනය වන. ඊළඟට මට ඕනේ මේක ඉදිරියට චලනය කරන්න. නම් කරන්න තියෙන්නේ අපිට animation හරහා add animation මගින් more motion path හරහා මම මේක ඉදිරියට යන හින්දා right කියන අවස්ථාව යොදාගෙන okay කරනවා. ඊළඟට අපිට පුළුවන්කම තියෙනවා මෙන්න මේ විදිහට අවසන් වෙන රේඛාව සීමාව වැඩි කරගන්න. ඔන්න මම දැන් ඔයාලට මේ වාහනය
ඉදිරියට ගමන් කරලා පෙන්වන්න ඕන. ප්‍රිවිව් හරහා අපිට දකින්න පුළුවන් ඔන්න වාහනේ ඉදිරියට ගමන් කරා. ඉතින් ඉක්මනින්ම මේ විදිහේ දෙයක් හදන්න පුළුවන් නම් මම දන්නවා ඔබේ නිර්මාණශීලී හැකියාව ප්‍රයෝජනෙට අරන් මීට වඩා නිර්මාණශීලී දේවල් ඉදිරිපත් කරන්න අනිවාර්යයෙන්ම හැකියාව ඇති. ඒ වගේම මම තව පුංචි නිර්මාණයක් අවසානයේ ඔබට පෙන්වන්නම්. මේ තියෙන පුංචි බයිසිකලයක් මම නිර්මාණය කරපු. මම ප්ලේ කරලා ඉවර වෙලාම ඔබත් එක්ක කතා කරන්න. ඔන්න මම ප්ලේ කරනවා. මෙන්න මේ විදිහට මගේ බයිසිකලේ ඉදිරියට ගමන් කරනවා. මේකේ පුංචි වෙනසක් කරලා තියෙනවා. මෝෂන් පාත් පාවිච්චි කරා ඉදිරියට යන්න. ඊට අමතරව මුලින්ම මම රෝද දෙක සිලෙක්ට් කරලා ගෲප් කරන්න කලින් මේ දේ වෙන්නේ. ගෲප් කරන්න කලින් රෝද දෙක සිලෙක්ට් කරලා රෝද දෙක නිරන්තරයෙන් කැරකෙන්න ඕන හින්දා ඇඩ් ඇනිමේෂන් වල මෙන්න මේ විදිහට ස්පේන් කියලා කොටසක් තියෙනවා. මේ කොටසින් තමයි මම නැවත පෙන්නනවා. මේ ස්පේන් කියන කොටසින් තමයි රෝදේ එක තැන කැරකීමක් සිද්ධ කරන්නේ. එහෙම කියන්නේ ඇයි කියලා කිව්වොත් අපි මේ විදිහට සම්පූර්ණයෙන්ම ඔක්කොම ගෲප් කරලා ඉවර වෙලා මම ඒක පෙන්නන්නම් ඔබට පැහැදිලි වෙන්න. ඔබ hina වේවි. මේ විදිහට ඔන්න මම සිලෙක්ට් කරලා ඉවර වෙලා මම ස්පේන් කියන අවස්ථාව දැම්මොත් මෙන්න මගේ බයිසිකලේ කැරකෙන විදිය. ඒකින්ද ඔබ දන්නවා රෝද දෙක විතරයි ඔබට කරකව ගන්න ඕනේ. මුලින්ම රෝද දෙක ස්පේන් කරලා ඉවර වෙලා ඊට පස්සේ ඔන්න බයිසිකලේ ඉදිරියට ධාවනය වෙන්න අරගත්තා. ඒ ඔක්කොම සකස් කරාට පස්සේ අනිවාර්යෙන් මතක තියාගන්න මෙතන on mouse click නෙමෙයි with previous කියන එක තෝරන්න. මොකද after previous කියන එක සඳහන් කරොත් වෙන්නේ රෝද දෙක දෙපාරක් විතර කැරකිලා ඊට පස්සේ ඉදිරියට වාහනේ යනවා. ඒ කියන්නේ එකකට පස්සේ එකක් සිද්ධ වෙන්නේ. නමුත් මට ඕනේ රෝද දෙක කැරකෙන ගම බයිසිකලේ ඉදිරියට යන්න හින්දා with previous හැමදේම එකිනෙකට සම්බන්ධ වෙලා ක්‍රියා කරන්න කියන එක තමයි මෙතන අදහස. මේ හැමදේම අපි මීට කලිනුත් කතා කරා. අද දවසේදී මම හිතනවා බොහෝ දේවල් ඔබ ඉගෙන ගන්න ඇති. මට වඩා නිර්මාණශීලී හැකියාව අනිවාර්යෙන් ඔබට තියෙනවා. PowerPoint ඔබ හිතනවට වඩා ඔබ හිතනවා නම් PowerPoint කියන්නේ පාඩමක් මේ විදිහට පෙළ ගැස්මක් හදන එක කියලා, පින්තූර ටිකක් පෙළ ගැස්මක් හදනවා කියලා. ඊට වඩා දෙයක් මේ PowerPoint වල තියෙනවා. ඔබට වාසි වෙන විදිහේ, ප්‍රයෝජනවත් වෙන විදිහේ මේ නිදහසේ ගෙදර ඉන්න වෙලාවක ඔබේ නිර්මාණශීලී හැකියාවත් දියුණු කරගන්න, වින්දනීය හැකියාවත් දියුණු කරගන්න, ඒ වගේම සතුටින් නිරෝගීව ඉන්න පුළුවන්කම ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් අද දවසේදී මම එහෙනම් සමුගන්නවා ඔබට සුබ දවසක්.